අරහං බුදු ගුණය. සෝ භගවා ඉතිපි අරහං අරහං වත සෝ භගවා භගවන්තං අරහන්තං සරණං ගච්ඡාමි භගවන්තං අරහන්තං සිරසා නමාමි. ස්වාමීනි භාග්‍යවතුන් වහන්ස, ඔබ වහන්සේ අරහං නමැති උතුම් මාර්ග ඥානයෙන් සියලු කෙලෙසුන් දුරින්ම දුරු කළ හෙයින්ද නැවත බුදු සිත තුළ කෙලෙස් නූපදින හෙයින්ද රහසින්වත් පව් නොකළ හෙයින්ද සංසාර චක්‍රයේ අරසිඳලූ හෙයින්ද ස්වාමීනි භාග්‍යවතුන් වහන්ස, ඔබ වහන්සේ අවිද්‍යා සංඛාර විඤ්ඤාණ නාම රූප සළායතන පස්ස වේදනා තණ්හා උපාදාන භව ජාති ජරා ව්‍යාධි මරණයන් ඉක්ම වූ හෙයින්ද ස්වාමීනි භාග්‍යවතුන් වහන්ස, ඔබ වහන්සේ යසස කීර්තිය ධනය බලය ශීල සමාධි ප්‍රඥා ධ්‍යානාදී කිසි දෙයකින් මානයෙන් උඩඟු නොහෙයින්ද ඇසින් රූප දැක කනින් ශබ්ද අසා නාසයෙන් ගඳ සුවඳ දැන දිවෙන් රස දැන ශරීරයෙන් ස්පර්ශ ලබා මනසින් අරමුණුගෙන ඒ අරමුණු කෙරෙහි නොඇලුණු හෙයින්ද නැවත නූපදින පරිදි සියලු ක්ලේශයන් දුරු කළ හෙයින්ද සියලු ලෝවැසියන්ගේ ආමිස පූජා ප්‍රතිපත්ති පූජාවන් පිළිගැනීමට සුදුසු වන හෙයින්ද පූජාර්හ අර්ථයෙන් භාග්‍යවතුන් වහන්සේ මෙසේද සුදුසු වන සේක. මාගේ බුදුරජාණන් වහන්සේ වාසනා සහිත සකල කෙලෙසුන්ගෙන් මිදුණු හෙයින්ද කෙලෙස් සතුරන් සතර මඟ නැණින් නැසූ හෙයින්ද කෙලෙසුන්ගෙන් මිදී අති පාරිශුද්ධ සන්තාන ඇති හෙයින්ද අරහං නම් වනසේක.. මාගේ බුදු පියාණන් වහන්සේ අරහං නම් වනසේක.